තියෙන එකක් මිහිඳුහාමුදුරුව අහසෙන් වැඩියා කියන කතාව චැලෙන්ජ් වෙන තැනක් තියෙනවා මේ කතාව ඇතුළෙම. ඒ තමයි මිහිඳුහාමුදුරුව ලංකාවට එන්න කලින් යනවා වේදිසාවට. තමන්ගේ අම්මා හිටපු නගරයට. තමන්ගේ අම්මා හිටපු නගරේ මාස 6ක් ඉල් මාසයේ ඉඳලා ගියා කියලා කියනවා මේ මගේ මතකෙලි බක් මාසෙ වෙනකම්. ඒතකොට මාස 6ක් පාරේ යකෝ ලංකාවට එනවා නිකන් මේ දෙලින්ම රූස් ගාලා අර එකපාරට zing ගාලා ලංකාවට එහෙන්න ගාලා අහසින් මෙහින් තලයට එන්න පුළුවන් මිහිඳුහාමුදුරුවන්ට. අම්මා බලන්න අහසින් යන්න බෑ. එන්න කට්ට ගාගෙන මේ සෙරෙප්පුත් නැතුව අර ආලෝකත් එක්ක ගිහුව පණ්ඩම් කරහාමුදුරුවගේ කෙහෙල් කොළ දාන්නත් කවුරුත් ඒ කලින් නැති වෙයි සමහර විට. මාස 6ක් බඩ ගන්නවා අම්මා බලන්න වේදිසාවට යන්න. ලංකාවට එනවා උඩින්. ඒතර මං කියපෝ හරිනම් ප්‍රයොරිටි එක අනුව අම්මා බලන්න යන්නේ ඒකේ මේ අම්මත් එක්ක ඇත්තටම වැඩි කාලයක් ගත කරන අම්මටත් මේ ධර්මයේ පිහිටවන්න අහසින් ගියා නම් මාස 6ක් අම්මට බණ කියන්නේ ඉතින් මාස 6ක් යනවා චාරිකාව. ලංකාවට එනවා උඩින් සිංගාලා. ඒ නිසා ඇත්තටම මේ වංශ කතා කරුවන් කියන මේ ව්‍යාජ කතා වංශ කතා ඇසුරින්මයි මම මේ කියන සියලුම කතා පදනම් කරගන්නේ මහා වංශයේ 5 වෙනි පරිච්ඡේදය. දැන් මහා වංශයේ 5 වෙනි පරිච්ඡේදයේ හැටියට සංඝමිත්තා තෙරණියගේ සැමියත් සංඝමිත්තා තෙරණියගේ පුතත් පැවිදි වෙන්නේ අශෝකගේ රාජාභිෂේකයෙන් 4 වෙනි අවුරුද්දේ. ඊට අවුරුදු 2කට පස්සේ තමයි සංඝමිත්තත් මිහිඳුහාමුදුරුවොත් මහාන වෙන්නේ. එතකොට මහා වංශයේ කියන විදිහට සංඝමිත්තාගේ වයස අවුරුදු 18යි. තමන්ගේ මහත්තයාත් පුතත් මහාන වෙලා අවුරුදු 2කට පස්සේ සංඝමිත්තා මහාන වෙනකොට සංඝමිත්තගේ වයස අවුරුදු 18යි නම් අවුරුදු 2කට කලින් සංඝමිත්තගේ වයස අවුරුදු 16යි. සාමාන්‍යයෙන් කපුටෙක් කෙලවන්න පුළුවන් මට්ටමේ දරුවෙක් තමයි ථේරවාදී භික්ෂු ශාසනය මහාන කරන්නේ. කියන්නේ සාමාන්‍යයෙන් අවුරුදු 7ට අඩු ළමයි මහාන කරන්නේ. එහෙනම් සංඝමිත්තගේ පුතා මහාන උනේ සංඝමිත්තට අවුරුදු 16 දී නම් ඒ කියන්නේ සුමන සාමණේරයන්ට වයස අවුරුදු 7ක් වෙන්න ඕනේ ඒ වෙනකොට. ඒතකොට සංඝමිත්තට අවුරුදු 16 වෙනකොට සංඝමිත්තගේ පුතාට අවුරුදු 7ක් වෙන්න නම් සංඝමිත්තගේ පුතා හම්බෙලා තියෙන්නේ අවුරුදු 9න් වෙන්න ඕනේ. ඒතකොට ප්‍රශ්නේ තමයි එතකොට සංඝමිත්ත ප්‍රෙග්නන්ට් උනේ අවුරුදු 8න්ද? දැන් ඔබට තේරෙනවද මේ මහා වංශ ලියපු මේ හෙලටුවා ලියපු මහා විහාරේ හාමුදුරුවෝ අපි එකයි හැමදාම කියන්නේ බඩ උල් වෙනකන් ඔහේ හම්බෙන දානේ වළඳ ඔහේ ලිව්වා. ඒ වගේ කිසිම ගණිතමය ගැලපීමක් මේවා මැතමැටිකලි හරිද ඓතිහාසිකව හරිද කියලා මුකුත් හිතුවේ නෑ ඔහේ ලිව්වා. ඒ ලියපුවා තමයි මේ අභියෝගෙන් ලක් වෙන්නේ. ඊළඟට අපිට ඉතිහාසයේ උගන්වන්නේ මිහිඳු මහරහතන් වහන්සේ ධර්මාශෝක රජතුමාගේ ඔටුන්න හිමි කුමාරයා විදියට දේවී කුමරිය ධර්මාශෝක රජතුමාගේ අගබිස විදියට. මේක පට්ටපල් බොරුවක්. මහා වංශයේ අනුව බැලුවොත් එහෙම මේ අශෝක ඇත්තටම දේවී කුමරියව තියාගෙන ඉන්නේ අශෝක ප්‍රත්‍යන්ත ජනපදවල චාරිකාවේ ගියාම. ඒ කියන්නේ දේවී කුමරිය ඉන්න ප්‍රදේශයට ගියාම තමන්ගේ ලිංගික අවශ්‍යතාවය ඉටු කරගන්න. දේවී කුමරිය කියලා කියන්නේ වෛශ්‍ය කුලයේ සිටු කුමරියක් ධනවත් ව්‍යාපාරිකයෙක්ගේ දියණියක්. හැබැයි ඇයව අශෝක පාවිච්චි කරේ ලිංගික භාණ්ඩයක් හැටියට මිසක් කිසි තැනක අපි අභියෝගාත්මකව කියනවා කිසිම තැනක අශෝකගේ විසෝවරු අතර දේවී හිටියේ නැහැ. අශෝක කියලා කියන්නේ ඒ වගේම මේ චන්ද්‍රගුප්ත මෞර්ය තියාගෙන හිටපු ධර්මා කියන කාන්තාවගේ පුතේ. ඒතර අශෝකත් චන්ද්‍රගුප්ත මෞර්යගේ අගවිසෝගේ දරුවෙක් නෙවෙයි. ඒ නිසා අශෝකට සිද්ධ වුණා ඉතිහාසයේ කියන විදිහට 99ක් සහෝදරවරු මරන්න මේ ಭಾರತයේ රජකම ගන්න. ඒ නිසා අශෝක යුද්ධෙහි දක්ෂයෙක් වුණත් මහින්ද කියලා කියන්නේ යුද්ධෙහි දක්ෂයෙක් නොවෙන්නට පුළුවන්. ඒ නිසා අශෝක හිතුවා වෙන්නට පුළුවන්. අශෝකගේ අනිත් දරුවන්ගෙන් මේ මහින්ද ගිහි ජීවිතේ හිටියොත් මෙයාට ජීවිතේට තර්ජනයක් වෙන්න පුළුවන්. ඒ තර්ජනය බලක් ගන්න මහණුණා වෙන්න පුළුවන්. ඊළඟට අපිට වැදගත් වෙනවා කාරණා එක තව කාරණයක් තමයි මේ අශෝක පසුබැවුණා කියන එක. අශෝක බෞද්ධ වුණාට පස්සේ ධර්මික වුණා කියන එක. මේකත් පට්ටපල් බොරුවක්. ඇත්තටම මේ ඊටාම පරිස්සමෙන් බැලුවොත් අශෝක ගිරිලිපි කියවලා බැලුවත් පේනවා අශෝක බෞද්ධ වුණේ නැහැ. දැන් අශෝක ජෛන භක්තිකයෙක් වුණාට ජෛන ධර්මය කියන්නේ ප්‍රායෝගික ධර්මයක් නෙවෙයි. හැබැයි බුද්ධ ධර්ම එහෙම නෙවෙයි. බුද්ධ ධර්ම කියලා කියන්නේ ඇත්තටම ඊටාම ආකර්ශනීය ධර්මයක්. ඒ නිසා අශෝක හිතුවා උපක්‍රමයක් හැටියට දේශපාලන උපාය මාර්ගයක් හැටියට ධර්ම විජය සංකල්පය භාවිතා කරන්න දික්විජය වෙනුවට. ඒ කියන්නේ අභිබලයෙන් රටවල් යටත් කර ගැනීම වෙනුවට මේ අලුත් ධර්මය හඳුන්වා දීම හරහා ඒ ධර්මය භාවිතා කරලා උපාය මාර්ගිකව නිරවි සම්මුතියක් ගොඩනගා ගැනීම හරහා තමන්ගේ රාජ්‍ය අවට තියෙන රටවල් තමන්ගේ රාජ්‍යයේ කොටස් බවට නොනිල ප්‍රාන්ත බවට පත් කරගන්න පුළුවන් කියලා අශෝක හිතුවා. මොකද අශෝක කියලා කියන්නේ ඔය චාණක්‍යගේ ගෝලේ. චාණක්‍ය කෞටිල්‍ය කියලා කියන්නේ මේ ආසියාවේ හිටපු මහා දේශපාලන විද්‍යාවක්. ඒ චාණක්‍ය හදපු අශෝක නම් මේ මිනිමර මනුෂ්‍ය ඝාතන ගැන පස්ස වෙන කෙනෙක් නෙවෙයි. අශෝක ගැන පහයන වාර්තාවල පහයන හඳුරෝ කියනවා ඉන්දියාවේ මිනිස්සුන්ගේ අතර ජනප්‍රවාදයක් තියෙනවලු අශෝකට තිබිලා තියෙනවා මේ පුද්ගලික වදකාගාරයක්. ඒ කියන්නේ අශෝක මේ මිනිස්සුන්ට වද දීලා මිනිස්සු මැරෙන හැටි දැකලා ම්ලේච්ඡ සතුටක් ලබන්න පුරුදු වෙලා හිටපු විකෘති මානසිකත්වයක් තිබුණ කෙනෙක්. අශෝකගේ වදකාගාරයේ කොයිතරම් සාහසිකද දරුණුද කියනවා නම් පායන් හාමුදුරුවෝ කියනවා
ඒ ජනප්‍රවාදී කියවෙනවලු අශෝක කියලා කියන්නේ යම ලෝකෙට කියලා යම රජුගේ වද දීම ගැන උපාධියක් කරලා ආපු කෙනෙක් කියලා. ඒ කියන්නේ වද දීම ගැන ඉගෙනගෙන ආපු එක්කෙනෙක්. ඩිග්‍රී එකක් කරලා ආපු එක්කෙනෙක් කියලා අශෝක ඒ තරම් සාහසික විදියට මිනිස්සුන්ව ගෙනල්ලා මිනිස්සුන්ට වද දීලා මිනිස්සු මැරෙන හැටි බලලා සතුටු වෙච්ච විකෘති මනසක් තිබිච්ච පාලකයෙක් අශෝක කියලා කියන්නේ. බුද්ධ ආගමට වඩා ඉතාම අන්තවාදී අවිහිංසාවාදයක් තියෙන ජෛන ආගමේ ඉඳලා හොඳ මිනිහෙක් වෙච්ච නැති එක ඊට ඒ කියන්නේ ශුද්ධ ජීවියෙක්වත් මරන්න එපා කියන ජෛන භක්තිකයෙක් වෙලා ඉඳලා මිනි මරණ කරනවත් නැති එක ඔබ හිතනවද මේ වෙන එකෙක් මරපු සතෙක්ගේ මස් කෑවට කමන්නේ නැහැ කියලා උගන්වන බුද්ධ ආගම වලට ගත්තම හොඳ වෙයි කියලා. මොකද ජෛන ආගම කියන්නේ බුද්ධ ආගමට වඩා අවිහිංසාවාදියා. මේ මම කියන්නේ මහා වංශ බේස් කර. කවුරු වැරදි කියලා කියනවා නම් කතා කරමු මහා වංශ බේස් කරගෙන.